අයිබුවන් අධ්‍යාපනය මේ වන විට මුළු මහත් ලෝකයේම අඩාල වෙලා තියෙන කඩාවැටීමකට ලක් වෙලා තියෙන ශාස්ත්‍රයක් විදිහට අපට අධ්‍යාපන ශාස්ත්‍රය හඳුන්වන්නට පුළුවන් මෙලෙස අඩාල වෙලා තියෙන අධ්‍යාපන ශාස්ත්‍රයේ හමුවේ අපේ රටේ වෙනස්ම අධ්‍යාපන ගමනක් යන ආයතනයක් අපට හමු වුණා ඉතින් ඒ ආයතනය ගැන කතා කරන්නට ඒ ආයතනයේ පිළිබඳව ඔබට හඳුන්වා දෙන්නටයි මේ වැඩසටහන අප ඔබ වෙත අරගෙන ඉන්නේ. ඉතින් අටුවා ටීකා නැතිව ඒ ගැන කතා කරන්නට අද මාත් සමග සම්බන්ධ වෙලා ඉන්නවා ප්‍රියදර්ශන රාජමන්ත්‍රී මහත්මයා. අයිබෝන් මහත්මයා ඔබතුමාට අයිබෝන් පුතික රාජමන්ත්‍රී මහත්මයා. ඉස්සෙල්ලාම අපි කතා කරමු ඔබතුමා කවුද? මොකක්ද මේ ආයතනය? මේ ගැන විස්තර ටිකක් उपदिक अभी आयतन रीजेंसी नेवासिक पासल कंदूरट औदु दास पवत्तागिरन इताम दीप्तिमत् आयतन मम इम आयतने विधायक ज्येष्ठ कलमनाकारो सा वांजांसे गिनुंकन उगनन गुरोरया लमांगे आदरणीय गुरोरया बुद्धिक अध्यापने खड़ाबेटन हेतु कथाकल निशा वर्तमान मे कोविड प्रसंगते निशा अपट हदुन्ना दुन्नु ऑनलाइन टाक्स ने मार्गगत अध्यापन निशा पासाल पद्धति वसाद भीम निशा अपने दर्वांगे अध्यापने खड़ाबेटन तेनो तुर मेतुलिंगतन मानसिक पीड़न तत्व लमाइंट टाक्स ने तीन दुर्लता मे सियाल हेतु अभी लटक्वसेंगत्ताम अभी मार्गगत अध्यापने सूदान मिलाइटे तामत् अपट हुरुपुर्दु अध्यापने मिदेन्नट अपे दर्वांट भुहो वेसकहारी उना मुकद हरिहो वर्दी यम पुरुद्धकट हुरुनाम एक विनास्करगन अरे अपासु अपासुताय निसाम मार्गगत अध्यापने गेन वेडी लुकु तकीमकर ने लुकु विश्वास अंट ने तोट तमंट पास पासल वहाल ट्यूशन अद्याज्ञ उपकार पांति वहाल गिवलोट गिना गुरुट उगा विद्याज्ञ विशाल मुदलाकरा सिद्धन मे सियालट हेतु वसे मे लमंग अध्यापन परसरे विशेष लमंट अध्यापन बलपन परसरे अभी विशाल ये निर्माणात्मक परसुणगल नेवासिक पासला खदला तेना तर मे नेवासिक पासले विशेषत्व थमाय अभी नगरी ओब्बट वेल्ला अभी गम्मानेक निदास निष्कलंक सेंकडगल महानूर डिस्ट्रिक्ट इताम रमणीय प्रदेश मनरंग गुह निर्माण सहित गोडनगिल तुल लमुन हारसियकट नेवासिक पासुकम साहित्व अभी नेवासिक पासला पीटला तेनो तर मे नेवासिक पास विशेषते थमाय ए दर्वट आवश्यकन पारिसरे अभी निर्माण कल दिल तेनो ए पारिसरे तुल ए लम्याट अध्यापने सदा सुविशेषु काल रामुआ अभी सामान्य लम्य अनिवार्य निदागति तु काले सामान्य उपरे वसें पै हता आउम सीम पै पहाकट सीमा उड़कम ने ए काल सीमा वेंकरला इतिरि पै खाले तुल लम्यागे अध्यापन कटितु करगने अन्न पासल करामु अक्त्यागन उदे पासल वेला तुल अपे निसी पर्दी निसी काल रामु को लम्यात ए अध्यापन कटितु अदाल अध्यापन कटितु लबादिन एवागेम सवस्काले लम्यात आवश्यकन उपकारक पांतिटिक ये आकार उपकारक पांति अभी आयतने मुकुट सकें उपकारक पांति अमतर अध्यापन कड़ल बाधन दिल लम्यागे खाले अध्यापने वेनुम एकम इलाक्यकट लघु करला अभी लम्याट इलाक्यक लबादील ये लम्यागे इलाक्यट आवश्यक मावत युमुकल तेन मिगत अभी तीन सुविशेष ओनेम लमेक अध्यापने अदक्ष ने लमेक उपेत्यम अध्यापन अरंगन सुविशेष हेकिवा अभी ये हेकिव उद्दीपने करला लम्यागेम निरायासे अध्यापन पुरुदु अति करला लम्या भूम स्वेच्छावे भूम खेमत्ति
අධ්‍යාපනය කරා යන්න පුළුවන් හොඳ අරුම පුදුම පාසලක් තමයි මේ නේවාසික පාසල එක තමයි අපේ විශේෂත්වයේ තියෙන්නේ අපේ දෙමව්පියෝ දරුවා වෙනුවෙන් වියපෑදම් කරන්නේ ඇයි ඒ දරුවාට තමන්ගේ අනාගත ඉලක්ක සපුරා ගැනීම සඳහා යහපත් පුරවැසියෙක් වශයෙන් එහෙම නැත්නම් පිළිගත් වෘත්තිකයෙක් වශයෙන් මේ සමාජයට එයි කියන එක හැම දෙමව්පියෙකුට ওই සීනේ තියෙනවා නම් හැම දෙමව්පියෙක්ම වැය කරන්නේ ওই සීනේ සඳහා නම් අපේ රටේ මේ වෙනකොට බුද්ධික වෛද්‍යවරු ඉංජිනේරවරු විශාල ප්‍රමාණයක් ඉන්න ඕනේ නේද අපේ දරුවෝ විභාගෙට පෙනෙසින දරුවෝ හැමෝම විභාගේ පාස් වෙන්න ඕනේ නේද සමත් වෙන්න ඕනේ නේද උතර අපේ ශිෂ්‍යත්වයේ විභාගෙල ඉන්න හැම දරුවෙක්ම සමත් වෙන්න ඕනේ නේද උතර මේ අසමත් වෙන ප්‍රසතේ ගත්තාම ඒ දරුවෝ අදක්ෂයිද ඒ දරුවෝ බුද්ධිමත් නැද්ද ඒ දරුවෝ මන්දබුද්ධිකද නෑ මේ අරුම පුදුම පාසලෙන් කරන්නේ මෙන්න මේ දක්ෂ දරුවා ළමයා අකමැත්තෙන් ඉගෙන ගන්න තියෙන දේ මේ අකමැත්ත නිසා දැන් ශිෂ්‍යත්ව විභාගෙද පෙනීසින්න දරුවා විභාගෙ අසමත් වෙන උවා දක්ෂෙක් නිසා නෙවෙයි පුතික සමහර විට ඒ වයසේදී උව ආස කරන දේ වෙන පුළුවන් ඒ කරන්නේ සාමාන්‍ය පෙළ විභාගෙ ගණන් අසමත් වෙන දරුවා මන්දබුද්ධික දරුවෙක් නෙවෙයි ඒ වයස් කාණ්ඩේදී ගණන් වලට අකමැති නිසා වෙන්න පුළුවන් ඒක වෙන්නේ නමුත් ඒ වයස් කාණ්ඩේ පැනට පස්සෙ ආ තමන්ගේ දක්ෂතාවයේ දක්වන්නට පුළුවන් එහෙනම් මේ අකමැත්ත කැමැත්තක් බවට පත් කරගන්න අපි විශේෂ ව්‍යායාමයක් දරනවා ඒ විශේෂ ව්‍යායාමය තමයි දරුවට නිදහසේ ගණ ගන්න ඒ දරුවට පෞද්ගලික අවධානය යොමු කරලා ඒ හැම දරුවෙකම අපි පෞද්ගලික අධ්‍යයනය කරනවා ඒ දරුවගේ පෞද්ගලික අධ්‍යයනය කරලා ඒ දරුවට අවශ්‍ය කරන නිසි උපදේශන ලබා තියලා ඒ දරුවගේ අධ්‍යාපනයට අවශ්‍ය කරන નિરાයාසින් තියෙන උත්තේජනය ඇති කරලා ඒ පෙළඹීම තුලින් දරුවගේ ගුමු කැමැත්තෙන් ආදරෙන් විශ්වාසයෙන් ඉගෙන ගන්න ඕන මාවත සකස් කිරීම තමයි අපේ තියෙන විශේෂත්වය ඒක අපි අරුම් පුදුම් පාසල කියලා කියන්නේ සාමාන්‍යයෙන් දිවා කාලේ පාසලක දරුවා යන්නේ අධ්‍යාපන කටයුත්ත සඳහා. අතර ඒ සඳහා යම් කිසි කාලයක් අපි ඔකට කියනවා සිල්ලර කාලය කියලා. බස් එකක් එනකන් බස් එක යන කාලේ ඊට පස්සේ ඒ පාසලෙන් දිවා කාලේ ගන්න දේවට අමතරව උපකාරක පන්ති වලට යනවා. අතර ළමයා බොහොම හරි මාංශයෙන් පීඩනයකින් දිවා ආහාරය පවා හරියට ගන්න නැතුව ඒකමනේ උපකාරක පන්තුල ගිහිල්ලා රාත්‍රී 7-8 වෙනකොට ගෙදෙට්ට ඇවිල්ලා ඒ මාංශෙ පිට ඒ දරුව නිදා ගන්නවා. ඊළඟට පාඩම් කරන්න බෑ. ඉතින් පවුදාට ගියාම කලින් දවසේ කරපු පෙරසම් පෙරහුරුවක් නැහැ. උතර ගුරුවරයාගෙන් ලැබෙන්නේ ආ ගෙදර වැඩ කරලා නැහැ කියලා. ඉතින් ඔය තමයි ළමයට තියෙන පීඩනය. ඉතින් ළමයට අධ්‍යාපන එපායන එක හේතුව. උතර අපේ නේවාසික පාසලේදී මේ සිල්ලරට ගතවන කාලේ දරුවට යන්නේ නැහැ. ඒ වගේම දරුවට ලොකු මාංශයක් දැනෙන්නේ නැහැ. අපි පාන්දර 5ට අවදි වෙනවා නම් ඒ පාන්දර 5ේ සිට රාත්‍රී 10-11 වෙනකන් මේ දරුවට නිදාසෙ ඉගෙන ගන්න කාල රාමුවට අනුව කටයුතු කරන්න අපි නිදාස් කාල රාමුවක් හදලා තියෙනවා. විශේෂත්වය බුද්ධික මේක දරුවා ජීවත් වෙන පාසල. දරුවාගේ අධ්‍යාපනය කියන්නේ දැනුම, කුසලතා, ආකල්ප. මේ දැනුමට අමතරව කුසලතා ආකල්ප වර්ධනය කරගන්න මේ නේවාසික පාසල මාව අත්ලක් වෙනවා. දරුවා තමන්ගේ හැමදම තනියෙන් කරගන්නේ. තමන් ගන්න තීරණ තනියෙන් ගන්නේ. තමන්ගේ නිදාගත්ත ඇඳ නැගිට්ට වෙලඳන් නිදාගත්ත ඇඳ ඇතිලි අස්පස් කරලා පිරිසුදු වීම කරලා ඒ පොදු ඒ කටයුතු සුදු කරලා ව්‍යායාම කරලා රැස්වීම වල සහභාගී වෙලා අධ්‍යන කටයුතු වලට යනවා. තමන් කෑම කන කොට සමූහයක් එක්ක ඒ කෑම ටික ගැනීම පවා එතන තියෙන අපේ ක්‍රමවේදයක් තියෙන විධිමත් රටාවක් තියෙනවා මේ සියල්ලටම දරුව උහුරු වෙන්නට ඕනේ. උතර මේ සමූහයක් එක්ක තම සමා වයසේ සමූහයක් එක්ක තමන් ජීවත් වෙන්නට ඕනේ. උතර තමන්ගේ දුක බෙදා හදා ගන්නට උත අම්මා තාත්තා ළඟ නැහැ. උතර අනෙක් පැත්තේ මෙතන ජීවත් වෙන පාසලේ ළමයා නිතරම ගැවසෙන ගුරුවරු එක්ක මේ සම වයසේ යාළුවොත් එක්ක වගේම ගුරුරුත් එක්ක ජීවත් වෙන පාසලක්. උතර වැඩිහිටි වශයෙන් ඉන්නේ ගුරුවරු. උතර මෙයා උපදේශනයක් ගන්නෙ ගුරුවරයාගෙන්. උතර යාර නිවැරදිම උපදේශන ලැබෙනවා.
तर मेक दिवाकाले पासल दी लमय हार पंदा किन पासल दी अपट बलापुरुत्तिन अपेक्षा करन पुला है क्या वा अड्डुए एवागेम उपकारक पांति कर गया हम लमय तुंगार दा किन उपकारक पांति तमांज लेबिना अवदान्य अड्डुए तर अपि सुविशेष वकियन वा मे दरुआटम सुविशेषु विशिष्ट गुरुरु लववा ए दारुआगे पौद्गलिक अवधान्य अरगेन तर दारुआगे तीन प्रश्नवलट विसदुम दीला दारुआत एक्क जीवत् वेमिन दारुआगे अध्ययने कटयुतु करला देनवा अपि तन्ने पुंचि काले ओबट मतक ऐति बुद्धिक पासलट गुरुरु गन्न देवट वडा ओबे अत्तम्मा ओबे अम्मा किबु कविता मतक ऐति ए आदरे सेनेहसत एक्क ए आदरे सेनेहसत एक्क तमा अपि मे दारुआंट मे कटयुत लबा देन्ने तर अपि तेमाव तमयि अपि एस देक वगे रेक गन्नाम रजकुट वगे सलकन्नाम कियने एक ओबे दरुआ अपट लबा देनवना अपि एस देक वगे तमयि रेक गन्ने अपि रजकुट वगे तमयि मे सलकन्ने मे परिसरय तुलिन तमा तमन तीन्दु कन्नवा मम अनागते कौद विय युत्ते कियने एक एक तमयि अपि तीन विशेषत्वय बुद्धिक ओ मम हितन्ने ඒ කාරණාවත් එක්ක මම හිතනවා මේ රිජන්සි බෝඩින් ස්කූල් කියන මේ ආයතනය සම්බන්ධයෙන් තිබුණු අන්තර්ගත අර්ථය මම හිතනවා අපේ මේ වැඩසටහන බලන ප්‍රේක්ෂකයන් වෙතට යන්නට ඇති කියලා. ඒ වගේම මට ඔබතුමාගෙන් ඍජු ප්‍රශ්න කීපයක් අවශ්‍ය වෙනවා. මට මේ ප්‍රශ්න වල ඍජු ඔබතුමාගෙන් පිළිතුරු අවශ්‍යයි. මම මේ ආයතනය මම මේ ආයතනය ඇතුළට ගිහිල්ලා මේ හැම පරිසරයේ මේ පරිසරයේ හැම තැනක්ම මම පරීක්ෂා කළා. ඉතාමත් මනරම් පරිසරයක්. හැබැයි ඔබතුමා කීව වගේ මේ ක්‍රියාපටිපාටියේ මේකේ මේ ආයතනයේ අභ්‍යන්තරයේ සිද්ධ වෙනකොට මේ දරුවෝ සිරකරුවන් බවට පත් වෙන්නේ නැද්ද? මට එහෙම හැඟීමක් ආවා. ඇත්තම බුද්ධික मे नेवासिक पासाल कुवाम भुहो आयतन सिलमेदिर तमा यत्ते अपे नेवासिक पासल अक्कर गणनावक पीटी पासला अपे गोडनेगिली लमेंट निदासे जीवत्तेन लोके विशेष गुणनिर्माण शिल्पियकट अनुव सकास्कर गोडनेगिली तियेन्ने अपे अपे दरुवंट सरिसरन्न निदासे सरिसरन्न මේ සියල්ල සූදානම් කළ තියෙනවා ඒ වගේම සිරකරුවෙක් වශයෙන් ජීවත් වෙනවා කියන අර නිවාස අඩස්සියේ තැබුවා කියන එක වගේ සංකල්පයක් වෙන්න ඕනේ. නොත් එවන් සංකල්පයක් අපේ දරුවන්ට දීලා නැහැ. මොකද උන් නිදාසේ. උන් ඔහුගේ යාළු මිත්‍රාදීන් එක්ක, උන් ඔහුගේ ගුරුරුන් එක්ක, උන්ගේ දෙමව්පියොත් එක්ක නිරන්තරයෙන් සංසම්බන්ධතා තබා ගනිමින් උන් ජීවත් වෙනවා. ඒත් උන්ට ඒ පරිසරයේ තමන්ට සකස් කරගන්න පුළුවන්. දැන් අපේ පාසලේ දුවා දරුවන් ඉතාම කැමැත්තේ දැන් මේ කාලේ ආර්ථික අර්බුදයට මුහුණ දෙන සූදානම් නබුතික. මොකද අපේ භූමිය තුල උන් වගා කටයුතු කරනවා. මේ වගා කටයුතු කිරීම තුලින් උන්ට පුළුවන් වසවිස නැති ආහාර වේලක් තමන්ගේම දෑතින් සම්පාදනය කරගන්න. මම දකින්නේ ඒක ආකල්පය. මේ අවස්ථාවේදී මේ ආර්ථික විපර්යාසයට සිදුවන පුළුවන් හොඳම දේ මොකක්ද? තමන් අර හොඳම කෑම සපයාගෙන කෑම කියනවනේ. තමන් සපයාගෙන කෑමක් කන්න තරම් අපි මේ අවස්ථාව සැලසීම තුළින් ඔවුන්ට ලැබෙන ආකල්පමේ මානසික සිතුවිලිවල වටිනාකම් පොඩ්ඩක් හිතන්නකෝ. ඉතින් එවන් ආකල්පයක් අපට පෝෂණය කරන්න පුළුවන් නම් මෙතන සිරගෙදරක ඔය ආකල්ප පෝෂණය කරන්න බෑ. ඔය නිදාස ලැබෙන්නේ නැහැ. හැබැයි අපි අනවශ්‍ය පරිදි තාක්ෂණයට හුරු වෙන්න දෙන්නේ නැහැ. අනවශ්‍ය පරිදි ටීවී බලන කාල වේලාවක් වෙන් වෙන්නේ නැහැ. දරුවාගේ මනසට විකෘති අදහස් දෙන පරිසර සාධක ලබා දෙන්නේ නැහැ. ඒ තුලින් මනස ඕගේ මනසට සෞම්‍ය අදහස් දෙන නිවර්දි ආකල්ප ලබා දෙන හැම දෙයක්ම අපි එකතු කරලා තිනවා. ඒවට වටිනාකම් එකතු කරලා තිනවා. ළමයාකට භෞතිකවම දායක කරගෙන තියෙනවා. මම හිතන්නේ විශේෂයෙන්ම අපේ දරුවන් මේ කාලවකවානුව තුල ආකල්පමය වශයෙන් පරිහානියට ලක්වන කාලවකවානුවක ඔබ ආයතනය විසින් දරුවන්ගේ ආකල්ප වැඩි දියුණු කරන්නට ගන්න උත්සාහයත් අගය කළ යුතුමයි. ඒ වගේම ඔබතුමාගෙන් මම අහන්නට අවශ්‍ය දැන් මේ දරුවෝ මේ ආයතන එක්ක සම්බන්ධ වෙනකොට මම දැන් සාමාන්‍ය පෙළ උසස් පෙළ සෑම අංශයකම දරුවෝ මේ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. එතකොට
හයි ශ්‍රේණිය සිට එතකොට ඕනෑම වයස් කාණ්ඩයක දරුවෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන් හය ශ්‍රේණිය සිට එතකොට මොකද දැන් මේ ආයතනය මට තීරණු විදිහට උත්සාහ කරන්නේ දරුවා විභාගය සඳහා පුහුණු කරවීමක් අපි හය ශ්‍රේණිය ඉඳන් තමයි බුද්ධික ළමයි බඳුව ගන්නෙ ඔතන පුංචි නිවැරදි කිරීමක් කරන්න ඕනේ අපි විභාගයේ සූදානම් කරනවා මොකද අපි හැමෝටම අවශ්‍ය කන්නේ දරුවාගේ අධ්‍යාපන කටයුතු ඉතින් ඊළට යවන්න හැබැයි අපි විභාගයේ සඳහා තාක්ෂණික පුද්ගලෙක් සූදානම් කරන්නේ නැහැ පුතික අපි රටට වැදගත් වන මේ ගෝලීය සමාජයට ගැළපෙන පිරිසක් මොකද ගෝලීය සමාජයට ගැළපෙන්නම අපි ආකල්ප වෙනසක් සිදුවේ යුතුමයි අපි සිතන පතන විද්‍ය වෙනස් විය යුතුමයි ඒ සඳහා අපට අවශ්‍ය කරන විශ්ව භාෂාව එවගේම මේ තාක්ෂණයට අපි හුරු වෙන්න ඕනේ. ඒතර මේ ගෝලීයකරණයට ගැලපෙන අනාගතයේ මම හිතන්නේ අපි මේ ඉගෙන ගන්න වෛද්‍යවරු වෙන්න ඉංජිනේරු වෙන්න කවට බුද්ධික තව අවුරුදු 5 6 7කින් ওই වෘත්තික ඔය අපි දන්න සම්ප්‍රදායික වෘත්තීන් ටික නැති වෙනවා. අලුත් වෘත්තිකයන් බිහි වෙන්නේ. අලුත් වෘත්තීන් බිහි වෙන්නේ. අලුත් රැකියාවන් බිහි වෙන්නේ. අන්න ඒ රැකියා අපි හඳුනගෙන තියෙනවා. අන්න ඒ රැකියා සඳහා අවශ්‍ය කරන වෘත්තිකයන් බිහි කරන්න. කියන්නේ වගකීම ගත හැකි පුද්ගලයන් බිහි කරන්න. ඒ වගේම දේශීය අනන්‍යතාවයත් අපි රකින්න උත්සාහ කරනවා. මේ දේශීය අනන්‍යතාවය තියාගෙන විභාගයේ විතරක්ම ඉලක්ක කරගන්න නැති ඉතාම වටිනා දැනුම කුසලතා ආකල්ප විශ්වාසයෙන් යුතුව කරගෙන යන්න පුළුවන් පිරිසක් තමයි අපි බිහි කරන්න උත්සාහ කරන පිටික. ඔව් ඒත් එක්කම දැන් මේ ප්‍රශ්නයත් එක්ක ඔබතුමාගේ ලැබුණු පිළිතුරත් එක්ක මම මේ ප්‍රශ්නය ගොඩනගන්නේ දැන් අපි හිතමු දරුවෙක් සම්බන්ධ වෙනවා නමේ ශ්‍රේණියේ දරුවෙක් ඔබ ආයතනයත් එක්ක සම්බන්ධ වෙනවා මේ දරුවාට අවශ්‍යතාවය තියෙන්නේ හැකි ඉක්මනින් සාමාන්‍ය පෙළ විභාගය සඳහා සහභාගී වෙන්න ඔබ දැන් අපි හිතමු මේ දරුවා සාමාන්‍ය පෙළ විභාගයට මාස 3ක වගේ කාලයක් තියලා තමයි ඔබ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්නේ එතකොට මේ දරුවාට අවශ්‍යතාවය තියෙන්නේ සම්පූර්ණයෙන්ම අවශ්‍යතාවය තියෙන්නේ විභාගය සඳහා මුහුණ දෙන්න ඔබ ඒ දරුවා බාර ගන්නවද රිජෙක්ට් කරනවද අය බාර ගන්නවා මොකද අපට පුළුවන් අපි හදලා තියෙනවා බුද්ධික අධිවේගී පාඨමාලා ඒ පාඨමාලා තියෙන්නේ දරුවට අවශ්‍ය කරන කාලයත් එක්ක තමන්ගේ අවශ්‍යතාවයේ විභාගය සමත්වීම නම් අපි ඒ සඳහා ඉතාම කෙටි කාලන මනෝවිද්‍යාත්මක සකස් කර තුන කෙටි කාලයකින් මේ දරුවාට විභාග සමත්වන්න පුළුවන් ක්‍රමවේද මොකක්ද කියන එක මොකද ලෝකේ ඕන තරම් ඉන්නවා ඉතාම කෙටි කාලෙකින් විභාගය සමත්වෙච්ච දරුවෝ. ඒ ඒ සඳහා තියෙනවා විශේෂ සුවිශේෂ ක්‍රම. තමන්ගේ මතක ශක්තිය වර්ධනය කරගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඉතා ඉක්මනින් විභාගයක් පාස් වෙන අවශ්‍යකම ක්‍රමවේදෙ මොනවද කියන අපි ඒ සියල්ල සකස් කළ දෙනවා. ඒ කියන්නේ ඉතාම සුදුසුම ක්‍රමේ කෙටි කාලන ක්‍රමයේ කියන එක නොවේ. නොත් එම අවශ්‍යතාවයක් තියෙන දරුවන්ට අපි ද මොකද මැරතන් එක දුවලා ජයග්‍රහණය කරන්න පුළුවන් පිරිස ඉන්නවා. නමුත් හැමෝටම මේ මීටර් 100 දොල ජයග්‍රහණය කරන්න අපහසුයි. ඒත් ඒකට අවශ්‍ය කරන ශක්තියින් තියෙන දරුව හම්මුනොත් අපිට ඌගේ ඌව වටහාගෙන ඒ මැරතන් එක දුවලා ජයග්‍රහණය කරන්න උහුරු කරන්න පුළුවන්. මම හිතන්නේ ජාතික පාසල් හෝ වේවා එහෙම නැත්නම් පෞද්ගලික පාසල් හෝ වේවා ජාත්‍යන්තර පාසල් වේවා ඕනෑම පාසලක ශිෂ්‍යයින් වසර ගණනාවක් යන විභාග සඳහා මුහුණ දෙන්න නමුත් ඔබ ආයතනත් එක්ක සම්බන්ධ වුණොත් සමහරක් විට ඉතාමත් කෙටි කාලයකින් මේ විභාග සඳහා පුහුණු වීමේ මේ අවස්ථාවත් ඔබ සතුව තියෙන පුහුණු කරවීමේ අවස්ථාව ඔබ සතුව තියෙනවා ඒක විශේෂත්වයේ බුද්ධික අපි දරුවට පෞද්ගලික අවධානය ලබා ගන්න නිසා කියන්නේ හැම දරුවෙක්ම පෞද්ගලික හඳුන ගන්නවා ඒ පෞද්ගලික අවධානය මත තමයි උගන්නන්නේ සමහර පන්ති කාමරවල ඒ දරුවා විතරයි ඉන්නත් පුළුවන් ඉන්නේ ඒ දරුවා වෙනුවෙන් අපි ගුරු මණ්ඩලයක් වෙන් කරනවා ඒ දරුවාගේ අවස්ථාවේ මත ඔව් මේක මම හිතනවා ටිකක් බැරෑරුම් ප්‍රශ්නයක් දැන් ඔබතුමා කීවා මේ දරුවෝ ඔබතුමාට ඔබතුමාගේ ආයතනයත් එක්ක මේ දරුවෝ සම්බන්ධ වෙනවා එතකොට ආධ්‍යාත්මික වශයෙන් හෝ වේවා ඕනෑම ආකාරයෙන් මේ දරුවා ස්වයං පෝෂිත දරුවෙක් බවට පත් කරන ඔබ ඒ වගේම ඔබට හැකියාව තිබෙන ඔබ ආයතනයට හැකියාව තිබෙනවා මේ දරුවා විභාගය සඳහා පුහුණු කරවන්න ඉතාමත් කෙටි කාලයකින් අවශ්‍ය නම් විභාගය සඳහා දරුවා ඉඳවන්න ඕනෑම ආකාරයේ අභියෝගයක් ඔබතුමාලාට බාර ගන්න පුළුවන් ඒ අභියෝගය ඔබතුමාලා බාර ගන්නවා වගේම ඔබතුමාලා වග කියනවද මේ දරුවන්ගේ විභාග ප්‍රතිඵලවලට සිර 100ක් වගේ කියනවා බුද්ධික
අපි දරුවා හඳුනා ගත්තාම මොකද හැම දරුවෙක්ම දක්ෂයි හැම දරුවෙකුටම ඉගෙන ගන්න පුළුවන් බුද්ධික අපි මන්ද බුද්ධික දරුවෙක් අපි ආයතනට එන්නේ නැහැ මේ දක්ෂ දරුවෝ මේ ඉගෙන ගන්න බෑ කියලා කියන්නේ ඒ ඒ ඊට සම්බන්ධන එක ගුරුවරයා හෝ දෙමව්පිය හෝ වැඩිහිටියගේ දෙන්න දුනත්කම මේ දක්ෂ දරුවාගේ දක්ෂතාවයේ නම් උත්තේජනය ඇති කරගන්න ඒක ඇති කරගන්න उपाय क्रम शीलु ये दर्वागे तीन उत्तेजने अतिकर पास दर्वा इगन गन्वा बुद्धि का महादया नुवे अत्यम पे रहस ये दर्वा अद्यने करला ये दर्वागे शक्ति अवधि कल दिने कई कराने इत पास अभी इगन नटवाडा इगनीम ये दर्वा प्रगुन कल विभाग पास अभी इगनीम सदा उत्तेजने अतिकरण कई अभी करवा हेम दर्वेक्म दाक्षाए मन दिमोपियनवा उब हितनवाट वडा उभे दर्व दाक्षाए ये दाक्षता वे यटगील तीन ना उब उभे दर्व अपाट पत्कर पाऊ अदाक्षाई केला ओ मोडाय केला ओ सामान पेल हो नमे पानते लकन अडर तीन पुलवा उबे वन पिलट ओ सामान्य पुत पतट वडा ओ क्रीडावट मे आसा दक्वा पुलवा ओ सामान्य विना बाहर खड़े दक्वा पुलवा उबे वर्ना पिलाट अभी उबट ए आसावाद एक अभी हरवाना अध्यापने सदा ए अध्यापने जैग्राने करगेम सदा मंदन खम्मली दरू अम्म पोता को मतन हे भाई या सेलंकरण गया गिनी कास्ट कावे ना कपन वैसे सेलंकन खम्मेल ना इम अवे सेलंकर बुद्धि का इम वैसे तिमिगन सेलंकर पोता अतट गान कुआम निधि मताय किया लाइट ने किया बड वेडिपुर क्या हुआ सा अमार किया ओलुअर दिनों किया मुक्कम क्या कुंटके नो नमें नीरस दयाकरण तम ये गलो तेन तमंग क्या मत देखा खम्मेल ने क्या हर उन्होंने ඔබතුමා වගකීමෙන් මේ වගකීම බාර ගන්නවා මේ දරුවන්ගේ සමස්ත ප්‍රතිඵලයට ඔබතුමන්ලා වග කියනවා කියලා. ඒ සඳහා ඔබ සතුව සුවිශේෂී වුණු ගුරු මඩුල්ලකුත් එහෙනම් ඉන්නට අවශ්‍යයි. කවුද මේ ගුරු මඩුල්ල මොන වගේ සුදුසුකම් තියෙන ගුරු මඩුල්ලක්ද ඔබ සතුව ඉන්නේ? පාසල් කාල වකවානුව තුලයි මේ අධ්‍යාපන කටයුත්ත සිද්ධ වෙන්නේ. එතකොට පාසල් අධ්‍යාපන ක්‍රමයට එක්ක සම්බන්ධ වෙලා ඉන්න ගුරුවරුන්ද ඔබ ආයතනය හා සම්බන්ධ වෙලා ඉන්නේ නැත්නම් මොනවාද මේ ගුරු සතුව තියෙන සුදුසුකම්? ඉතාම වැදගත් ප්‍රශ්නයක් බුද්ධිකෝ ඇහුවේ. අපි 6 ශ්‍රේණියේ සිට මම පන්ති පවත්වනා කියලා කියන්නේ. අපි පාසල් වලට සම්බන්ධ ප්‍රවීණ ගුරුවරු. අවුරුදු 55 විශ්‍රාම ගිය ගුරුවරු. उन थाम जव संपन्ना ये विश्राम किय प्रवीण गुरु अपी लंगे नो शिष्य मे बालांस के पुंच पंचुलट उगान तमंगे अतम्मल वगे तमंगे आत वगे तन सीय वगे तमंगे मुत्त वगे मे उगलंट आदरी उगान पुलवा ये वगे अपी लंगे इनवा लंकावे प्रवीणम उपकारक पांति कन्न गुरु ओन विशाल वसें अपर दायक वेनो ओं प्रवीण लंकावे हेम पलातकम नम्रंदु प्रतिपलरंदुनु विशाल प्रवीण गुरु मंडल अपिलंगे इन्नो एवागेम अपे इन्नवा रजे पासल्ट सुदुस्कम त्यागन इल्लुम नोकल पौद्गलिक अंशे वेनुवेन कपकर निया केने स्थावर गुरु मंडलगुत अपिलंगे इन्नो ඉතාම දක්ෂ ජව සම්පන්න තරුණ ගුරු පිරිසකුත් අපි ළඟ ඉන්නවා ඒ වගේම ප්‍රවීණ වැඩිහිටි ගුරු පරම්පරාවකුත් ඉන්නවා ඒ වගේම ලංකාවේ ප්‍රසිද්ධ ජනප්‍රිය දක්ෂ උපකාරක පන්ති ගුරු පිරිසකුත් අපි ළඟ ඉන්නවා ඉතින් මේ සියල්ල එකතු කරන් අපි මේ කටයුත්ත මේක අරගෙන යනවා හොඳයි ඉතින් මෙන්න මේ ආකාරයට තමයි රිජන්සි බෝඩින් ස්කූල් මේ ආයතනයත් එක්ක මේ දරුවන් වැඩ කටයුතු කරගෙන යන්නේ මං හිතන්නේ මේ වෙනකොට ළමයි කී දෙනෙක් ඔබ සතුව ඉන්නවද මේ වන විට අපේ ළඟ ඉන්නවා සාමාන්‍ය ළමයි 100කට ආසන්න පිරිසක් ඒ 100 තුල ඉන්නවා 6 වසර සිට උසස් පෙළ
විද්‍යාංශ ගණිතාංශ කලාංශ තාක්ෂණිකාංශ වාණිජාංශ ඒ වගේම 6 7 8 9 10 සාමාන්‍ය පෙළ මෙතනදී වැඩිපුර ළමයි එන්නේ බුද්ධික උසස් පෙළ දරුවන් එක්ක උසස් පෙළ එක අවුරුද්දක් ලියලා පෙරදුනාම අපි ළඟට එනවා එව නැත්තම් අවුරුද්දක් විතර වැඩ කරගන්න බැරි වුණාට පස්සේ අනාගතතර පස්සේ අපි ළඟට එනවා. ඕකයක් වැඩි. ප්‍රතික්ෂේප කරන්න නැහැ නේ කිසිම දරුවෙක්. නැහැ. නැහැ. මොකද අපි ළඟ ශක්තිය තියෙනවා. ප්‍රතික්ෂේප කරන්න අයිතියක් නැහැ. අයමයි. අපි ළඟ මේ වගේ දරුවෝ එන්න විශේෂයෙන් එන්න. තාමර මේ පුංචි පන්තුල දාම දෙමව්පියෝම හරි බය ඇති මේ නේවාසික පාසල යවන්න. නමුත් ඒ අවදානම ගත්ත නැත්තම් ඒ අභියෝගේ බාරගත් දෙමව්පියෝ ඉන්නවා. අපි 6 වසරේ ළමයි 3-4 දිනක් ඉන්නවා 7 වසරෙත් ඉන්නවා ඒතර අපි වුන්ට ආදරෙන් උගන්වනවා එදා ඒ අවදානම ගන්න කියන්නේ අභියෝගේ බාර ගන්න කැමති නම් අපි S2 වගේ රැක ගන්නවනේ බාර දෙන්න අපි ඔබේ දරුවා රටට ගැලපෙන ගෝලීය සමාජයට ගැලපෙන දරුවෙක් බවට පත් කළ දෙනවා බාහිර ක්‍රියාකාරකනොත් එක අනිවාර්යයෙන්ම එහෙනම් මේ කාල වකවානුව තුල විශේෂයෙන්ම මේ COVID-19 වෛරස ව්‍යාප්තියත් සමග අපේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉතාමත් පසුබෑමකට ලක් වෙලා තියෙන කාලවකවානුවක පාසල් අධ්‍යාපන ක්‍රමය බිඳ වැටිලා තියෙන කාලවකවානුවක මෙන්න මේ ආකාරයට මේ රිජන්සි බෝඩින් ස්කූල් ආයතනයත් සමග ඔබේ දරුවා සම්බන්ධ කළහොත් මම හිතනවා ඉතාමත් කෙටි කාලයකින් සාමාන්‍යයෙන් අපි කියනවා මේ දරුවන්ට එන්න ඔබ දොරවල් විවෘත කරගෙන එන්න මේ වැට කඩලු කඩා දාමාගෙන ඔබ එන්න අපි දරුවන් කියනවා ඉතින් ඒක වැඩි හිටියෝ විදිහට ඔබට සනාථ කරලා පෙන්වන්නට හැකියාව තියෙන ආයතනයක් තමයි මේ රිජන්සි බෝඩින් ස්කූල් ආයතනය ඉතින් මේ ආර්ථිකමය වශයෙන් අපි කඩා වැටීමට ලක් වෙලා තිබෙන කාලවකවානුවක ඒ වගේම විවිධ තාක්ෂණික ක්‍රියාදාමයන් ඔස්සේ ළමයින්ගේ මනස විකෘති වෙලා තියෙන කාලවකවානුවක ඉතාමත් සුන්දර පරිසරයක මෙවැනි සුන්දර අධ්‍යාපන ක්‍රමයක් විඳින්න ඔබේ දරුවත් රිජන්සි බෝඩින් ස්කූල් ආයතනය සමග සම්බන්ධ කිරීමේ හැකියාව ඔබට තිබෙනවා තිරයේ දිස්වන දුරකථන අංකය මෙම දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න ඒ වගේම වසර ගණනාවක ඉතිහාසයක් තියෙන ආයතනයක් ඒ වගේම විශාල වශයෙන් මේ වන විට දරුවන් පිරිසක් සමාජයට දායාද කරපු ආයතනයක් තමයි රිජන්සි බෝඩින් ස්කූල් ආයතනය කියලා කියන්නේ. ඉතින් ආරාධනා කරනවා ඔබේ දරුවත් ඉතාමත් ඔබතුමා කිව්ව වගේම S2 වගේ බලා ගන්නම් කිව්ව රජකුට වගේ සලකන්නම් කියලා කිව්වා. ඉතින් මේ අත්දැකීම විඳ ගන්න ඔබේ දරුවත් රිජන්සි බෝඩින් ස්කූල් ආයතනය හා සම්බන්ධ කරන්නට ආරාධනා කරනවා. ඉතින් මේ වැඩසටහන මෙතකින් සමාප්ත කරනවා. ඔබට මෙවැනි තවත් මොන හරි ගැටලු තිබේ නම් අමතන්න පුළුවන් තිරේ දිස්වන දුරකථන අංකයෙන් ඕනෑම ගැටලුවකට පිළිතුරු ලබා දීමට අපේ මම හිතන ඔබ ආයතන කාර්ය මණ්ඩලය සූදානම් සිටිනවා අදට අපි සමු ගන්නවා බොහොම ස්තුතියි රාජමන්ත්‍රී මහත්මයා වැඩසටහන සමග සම්බන්ධ වීම පිළිබඳ ඔබතුමාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා එහෙනම් අදට ගිහිල්ලා එන්නම්